අලුතෙන් channel එකක් කරන කෙනෙකුට අපි channel එකට නමක් දානවනේ. ඒ නම කොහේ හරි තියෙනවා තව කෙනෙක් ඒක නම YouTube එකේ ඉන්නවද කියලා ඒක හරියටම හොයාගන්නේ කොහොමද කියලා ඒක හොයාගන්න පුළුවන් YouTube එකේ search කරොත් ඔයාලා ලොකු වෙලාවක් යනවා. එතකොට හොයාගන්න ගියාම හරියටම ඔයාලට channel විතරක් පෙන්වන්නේ නැහැ. ඒකට ඔයා නමක් ඇහුවොත් ඒ නමට ගැලපෙන මොකක් හරි වීඩියෝ තියෙනවනේ ඒවා පෙන්වනවා. දැන් මෙතන මම මේ කියන app එකේ පෙන්වන්නේ YouTube channel විතරයි. වීඩියෝවත් මොකුත් ඇඩ් පෝස්ට් පෙන්වන්නේ නැහැ. channel එකක් තියෙනවා නම් පෙන්වනවා. නැත්නම් එතනින් අපිට බලා ගන්න පුළුවන් නමින් නැහැ කියලා නමින් එක channel එකක් හදන්න පුළුවන්. මොකද වෙන කෙනෙක් කරන channel එක නමක් අපි නැවත පාවිච්චි කරනවා කියන්නේ අපිට සබ්ලෑමෙන්ට තියෙන ඉඩකඩ ගොඩක් අඩුනවා. මොකද අපේ channel එක search කරනකොට search එන්නේ උඩම අරයාගේ පරණ channel එක බොහෝ දුරට. අපේ channel එක අඩු මේ අලුතින් පටන් ගන්න නිසා search වෙනවා අඩුයි ගොඩක් දුරට. so මුලින් මම මේ app එක ගන්න ළඟදී වීඩියෝ එකක් ගෙනාවා. ඒකේ live sub බලන්න පුළුවන් විදිහ වීඩියෝ එකකුත් ගෙනාවා. ඒ app එකෙම තමයි යාළුවනේ මේක කරන්නේ. මේ තියෙන app එක. ඔය app එක open කරලා මුලින්ම වම් පැත්තේ උඩ තියෙන ඉරි කැලේ තුනක් ඒක ක්ලික් කරන්න එකපාරක්. ඊට පස්සේ ඔයාලට මෙතන වෙන්නවා මෙහෙම list එකක්. ඒකේ උඩම තියෙන searching කියලා. එතන එකපාරක් ක්ලික් කරන්න. ඊට පස්සේ යාළුවනේ මෙතන දකුණු පැත්තේ පහළ වෙනවා searching bar එක. එතන එකපාරක් ඔයා ක්ලික් කරන්න. එතකොට channel එකට දාන්න හිතන් ඉන්න නම මෙතන ගහලා search කරන්න. අපි ගහමු SLP කුමාර් කියලා ගහලා search කරමු බලන්න. යාළුවනේ මෙතනින් බෝධුර search කරනකොටත් ad එකක් පේනවා. මේ app එකක් සාමාන්‍යයෙන් run කරන්නේ app ඒ බලන ad නිසා තමයි කට්ටිය නිසා මොකක් හරි වාසියක් නිසා තමයි ad එකක් play වෙන්නේ. වා ඒක තප්පරේ තියෙන ගාන බලලා කට් කරන්න. මෙන්න යාළුවනේ මම ගහපු නමට YouTube channel තියෙනවද කියලා බලාගෙන මෙතන මේ තියෙනවා 3 වෙනියට තියෙනවා එකක්. මේ තියෙන 4 වෙනියට. SLP කුමාර් කියලා එකක් තියෙනවා. කුමාර නෙවෙයි කුමාර්. SLP කුමාර් SLP තියෙන්නේ නම් ඒක අපිට මෙතනින් චෙක් කරගන්න පුළුවන් තියෙනවද කියලා. මම හිතනවා ඔයාලට මේ වීඩියෝ එක වැදගත් වුණා ඇති කියලා. මේ වාගේ වීඩියෝ දිනපතා බලන්න යාළුවනේ channel එක sub කරලා තියාගන්න. ඔබට සුබ දවසක්.